කෑමක් ලංකාවෙන්ම අහලා තියෙනවද? පොට්ටලම් කියලා කෑමක්. මේක අපි ගෙන්නුවේ පිටකෝට්ටේ පැද්ද ගානේ කීල්ස් එක ගාවම තියෙන මිඩ්නයිට් මසාලා එකේ. ගෙන්නුවේ ඉන්දියන් කෑමක් ක්‍රීමි චිකන් පොට්ටලම් කියලා. වාව්! කේල් කොලේක තමයි එන්නේ. කේල් කොලේ මැදට පොට්ටලම් එක දාලා මේ වගේ ගෙට ගහලා කේල් කොලෙත් එක්කම තමයි පොට්ටලම් එක ඒ වෙලාවම ලිපේ හදන්නේ. ඉතින් මේක උණු උණුවටම තියෙනවා. හොඳ සුවඳකුත් එනවා එළියට ගත්තම. ඉතින් ඕපන් කරලා බලමු අපි පිටකෝට්ටේ තියෙන මිඩ්නයිට් මසාලා එකේ ක්‍රීමි චිකන් පොට්ටලම් එක කොහොමද කියලා. මේක තමයි මගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක. ඉතින් මෙහෙම තමයි මේක තියෙන්නේ. මං දන්න විදියට මේක අතින්ම කඩාගෙන අනාගෙන කන්න තියෙන්නේ. හැබැයි අපි වීඩියෝ එකට හොඳට පේන්න පිහියෙන් කපලම බලමු. මේක මේ වෙලාවෙම හදන නිසා හොඳට ෆ්‍රෙෂ් පිටක් තියෙනවා. පාම් ඔයිල් MSG පාවිච්චි කරන්නේ නෑ කියලා තියෙනවා. මේක මැදට දාලා තියෙන්නේ ක්‍රීමි බෝන්ලස් චිකන්. ඒ වගේම එග්ස් උත් දාලා තියෙනවා කියලා පේනවා. ඉතින් තව කැපුවම අපිට පේනවා මේකට ඇත්තටම හුඟක් ක්‍රීමි චිකන් එහෙම එනවා කියලා. මේක ඉතින් ගෙන ආපු ගමන් උණු උණුවේ කන්න ඕනේ. මාරම රහයි. පිටකෝට්ටේ තියෙන මිඩ්නයිට් මසාලා එකේ ක්‍රීමි චිකන් පොට්ටලම් එක 990 ඉඳන් තියෙනවා. උබි පික්මි ෆුඩ්ස් ගෙන්න ගන්නත් පුළුවන්. කෝල් කරන්න 071 051 75 55.